අලුත් දෙනම හොයන ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Tech Hub වෙනින් තවත් අලුත් වීඩියෝ එකකට. ගොඩක් දෙනෙක් ඉන්ටර්නෙට් එක හරහා ඔන්ලයින් මැසේජ් කරගන්න, chat කරන්න, අපේ අදහස් කොමාරු කරගන්න පාවිච්චි කරන ගොඩක් ජනප්‍රිය platform එකක් තමයි WhatsApp කියන්නේ. ඉතින් මේ WhatsApp ගැන තමයි මම අද කතා කරන්නේ. WhatsApp වල තියෙන විශේෂ ට්‍රික් එකක් ගැන. ඉතින් අපි බලමු මේ WhatsApp ට්‍රික් එක මොකද්ද කියලා. ඉතින් මේ WhatsApp ට්‍රික් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝස් වලට ඉක්මනින් බලන්න පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා වීඩියෝ එක පහළ තියෙන රතු බටන් subscribe කියලා බටන ඒ රතු බටන subscribe බටන් එක ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් අපේ YouTube channel එක දේශියම subscribe කරන්න. ඉතින් subscribe කරාන් පස්සේ වෙන චුටි bell icon එක ඒ bell icon එක ක්ලික් කරපුවම මම දාලා තියෙන අලුත්ම වීඩියෝ එක notification ඔයාගේ device එකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ notification එකට click හෝ touch කරලා ඔයගලන්ට පුළුවන් මම දාලා තියෙන අලුත්ම වීඩියෝ එක එසනින් ඔයගලන්ගේ device එකෙන් බලන්න. ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media ඔක්කොම like follow subscribe කරන්න. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව අපි අද කතා කරමු WhatsApp web feature එක ගැන. පෙබ්‍රුවාරි 24 වෙනිදා තමයි WhatsApp මේ ලෝකෙට හඳුන්වලා දුන්නේ. ඉතින් මේ වෙද්දී අවුරුදු 9ක් වෙනවා. අවුරුදු 10 වෙනි අවුරුද්ද තමයි 2019 එළමෙන්න තියෙන්නේ. ඉතින් මේ WhatsApp web ගැන ගොඩක් අය මම අන්න තරමින් ගොඩක් අය දන්නේ නැහැ. ඒ වගේම තමයි ගොඩක් අය මේ WhatsApp web feature එක පාවිච්චි කරන්නේ නැහැ තරම්. ඉතින් මට නම් මේ WhatsApp web feature ගොඩක්ම වැදගත් වුණා. ඉතින් මගේ SL Tech Hub social media වලට අදාළ නම්බර් එක මම කනෙක්ට් කරලා තියෙනවා පරණ ෆෝන් එකකට. ඒ පරණ ෆෝන් එක මම හැම වෙලේම WhatsApp on කරලා තමයි ඉතින් WhatsApp සහ mobile data wifi ඔක්කොම මම on කරලා පැත්තකින් තියලා තියෙන්නේ. ඉතින් මට ඒ ෆෝන් එක පාවිච්චි නොකර මගේ desktop එකේම WhatsApp access කරන්න පුළුවන් ඒ WhatsApp account එක. ඉතින් කිසිම ගැටලුවක් නැතුව මට පුළුවන් මගේ group වල මම ඉන්න group වල message කරන්න, මට group වලට post දාන්න පුළුවන්, status update කරන්න පුළුවන් ගොඩක් දේවල් අපිට WhatsApp web feature ලබා ගන්න පුළුවන්. WhatsApp web feature අපිට කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ ඕනම Chrome, Firefox, Opera ඕනම web browser එකක අපිට මේ WhatsApp web feature එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඕන කරන්නේ ඔයගොල්ලන්ගේ WhatsApp connect කරලා තියෙන phone එක හැම වෙලේම online කුමන හෝ ක්‍රමයකට mobile data හෝ wifi වලින් connect කරලා තියෙනවනේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඒ phone එක හෝ device එක full හැම වෙලේම charge එකක් ගහලා තියන්න. ඉතින් ඔයගොල්ලන්ගේ WhatsApp experience එක කිසිම වෙලාවක interrupt වෙන්නේ නැති වෙයි. ඉතින් මට නම් මේ WhatsApp web feature ගොඩක්ම වටිනවා. මොකද මම කලින් පැහැදිලි කරා WhatsApp web feature මට මොකටද වටින්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ගේ අදහස් දුන්න WhatsApp web ගැන පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි අපි බලමු මේ WhatsApp web feature එක set up කරගන්නේ කොහොමද කියලා. ඉතින් හොඳයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද ඔයගොල්ලන්ගේ WhatsApp account එක computer එක හරහා monitor කරන්නේ, computer එක හරහා chat කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක නම් ගොඩක් අය අනිවාර්යයෙන්ම දන්නවා ඇති. ඒ වුණාට මම මේ වීඩියෝ එක හදන්නේ තාමත් මේ ගැන නොදන්න සුළු පිරිසක් හෝ ඉන්නවනම් ඒ අය වෙනුවෙන්. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ WhatsApp account එක phone app එක configure කරන්න ඕනේ. configure කරලා නැති කියලා මම හිතනවා. ඉතින් ඒ WhatsApp account එක ඔයගොල්ලන්ට පුළුවන් computer එක හරහා WhatsApp අයගේ website එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් monitor කරන්න සහ chat කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ WhatsApp account එක handle කරන mobile device එක wifi හරි mobile data වලින් හරි online තියෙන්න ඕනේ. ඉතින් මම මගේ Samsung Galaxy Tab A2017 device එක wifi හරහා connect කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මගේ WhatsApp account එකත් මම ඒ හරහා මගේ hot sim එකට අදාළ WhatsApp account එක මම ඒක හරහා connect කරලා තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ WhatsApp website එකට යන්න ඕනේ. WhatsApp කියලා ඔයගොල්ලන්ට search කරන්න පුළුවන් Google එකේ. ඉතින් WhatsApp කියලා search කරපුවම ඔයගොල්ලන්ට උඩින්ම බලන්න පුළුවන් WhatsApp ඒකේ website එකේ link එක තියෙනවා. ඉතින් website එකේ hyperlink එක උඩ click කරලා ඔයගොල්ලන්ට පුළුවන් website එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ උඩින්ම බලන්න පුළුවන් WhatsApp web කියලා section එකක්
ටැබ් එකක්. ඒ ටැබ් එකට ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට වෙබ් පේජ් එකක් ලෝඩ් වෙනවා. ඉතින් මෙතන කියනවා මේ විදිහට පොඩි වීඩියෝකුත් දීලා තියෙනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න. ඉතින් නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මේ ටියුටෝරියල් එක හරහා ඔයගොල්ලන්ගේ WhatsApp account එක වෙබ් එක හරහා කනෙක්ට් කරන්න, ඔන්ලයින් කනෙක්ට් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එක හරහා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම WhatsApp device එක ඔයගොල්ලන්ගේ device එක අරන් ඔයගොල්ලන්ගේ WhatsApp app එකේ magnifying glass එකට දකුණු පැත්තෙන් තියෙන ඩොට් තුනක්. ඒ ඩොට් තුන වල ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් තුන්වෙනියට මේ ඇවිල්ලා තියෙන drop down menu එකේ WhatsApp web කියලා section එකක් තියෙනවා. ඉතින් ඒ WhatsApp web කියන section එක වල ටච් කරපුවාම මේ විදිහට බලන්න පුළුවන්. එතකොට කියනවා මේකේ visit web.whatsapp.com on your computer and scan the QR code කියලා කියනවා. ඒ කියන්නේ WhatsApp web එකට ගිහිල්ලා ස්කෑන් කරන්න කියන මේ QR code එක. ඉතින් මෙතන තියෙනවා okay got it කියලා බටන එක ටච් කරපුවම මේ විදිහට ඔයගලන්ට බලන්න පුළුවන් QR code එකක් ස්කෑන් කරන්න ඒරියා එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක මම මේ විදිහට මගේ කම්පියුටර් ස්ක්‍රීන් එකට අල්ලනවා ඩිස්ප්ලේ එකට. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් මගේ ඉක්මනින්ම මගේ device එක connect වුණා. ඉතින් මෙතෙන්දි මට ඕන නම් මගේ අනිත් මොබිටෙල් sim එකට message එකක් දාන්න හරි නැත්නම් මගේ මොබිටෙල් sim එකේම message එකක් send කරනවා මේ number එකට. ඉතින් ඒක ඔයගලන්ට දැන් බලන්න පුළුවන්. ඉතින් මම hi කියලා තමයි send කරේ. ඉතින් සමහරවිට ටික වෙලාවක් යන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයගලන්ට බලන්න පුළුවන් බැටරිලා ෆෝන් එකේ මගේ ටැබ් එකේ බැටරි එකත් ලෝ කියලා පෙන්නනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන මගේ ඩිවයිස් එකේ නම් ටැබ් එකේ නම් හායි කියලා පෙන්නනවා. ඒ වුණාට මෙතන මගේ ටැබ් එකේ නම් ටිකක් වෙලා ගිහිල්ලා තමයි පෙන්නන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් සමහරවිට ස්ලෝ වෙන්න පුළුවන්. ඉතින් මගේ මේ ඩිවයිසස් ඔක්කොම මම එකම රවුටර් එකට කනෙක්ට් කරලා තියෙන නිසා වෙන්න පුළුවන් මේ ටිකක් ස්ලෝ ඩවුන් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට සමහරවල්ලාට මැසේජ් එකක් එන්න පුළුවන් trying to reach phone කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එක කනෙක්ට් කරගන්න බැරි වෙලා WhatsApp web එකට ඔයගොල්ලන්ට පුළුවන් retry කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට log out වෙන්න පුළුවන්. log out වෙලා ඉවරලා ඔයගොල්ලන්ට ආපහු QR code scan කරලා log වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් QR code එක විටින් විට වෙනස් වෙනවා. ඉතින් දැන් ආපහු කනෙක්ට් වුණා මගේ ඩිවයිස් එකත් එක්ක. ඉතින් මෙතන දැන් බලන්න පුළුවන් හායි කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි ලාස්ට් සීන් එකත් අපිට බලන්න පුළුවන් මේ විදිහට මගේ මොබිටෙල් සිම් එක ලාස්ට් සීන් එක කොච්චර වෙලාවකට හරින්ද කියලා. ඉතින් මම ආපහු මගේ මොබිටෙල් නම්බර් එක ලොග් ඉන් කරනවා. ඔයගොල්ලන් බලන්න පුළුවන් මේ විදිහට ලාස්ට් ඔන්ලයින් එකත් බලන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ෆීචර්ස් කීප එකක් බලන්න පුළුවන්. ඒවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අදාළ කනෙක්ට් කරපු WhatsApp account එකට අදාළ number එකට අදාළ contacts වල status බලන්න. ඒ වගේම පුළුවන් මෙතනින් අලුත් chat එකක් create කරන්න. ඉතින් මෙතන menu එකක් තියෙනවා. menu එකෙන් ඔයගොල්ලන්ට settings ගොඩක් තියෙනවා. log out වෙන්න වගේම ගොඩක් මෙතන groups හදන්න වගේ දේවලුත් කරන්න පුළුවන්. ඉතින් මෙතන profile එකට යන්න පුළුවන් ඔයගොල්ලන්ගේ WhatsApp account එකට අදාළව. ඉතින් මෙතනින් නම එහෙම වෙනස් කරන්නත් පුළුවන්. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට පුළුවන් about එකත් වෙනස් කරන්න. ඒ වගේම මෙතනින් profile picture එකක් add කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන chat එක search කරන්න පුළුවන් අදාළ group එකේ හොව අදාළ කෙනත් එක්ක කරපු chat එක. ඉතින් මෙතන ඔයගොල්ලන්ට attach කරලා යන්න පුළුවන් photos, camera එකෙන් photos, videos, documents, contacts වගේ දේවල් ඔයගොල්ලන්ට පුළුවන් attach කරලා යන්න. ඒ වගේම මෙතනින් ඔයගොල්ලන්ට voice
සාමාන්‍ය WhatsApp app එකේ කරන්න පුළුවන් හැමදේම වගේ මෙතනින් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනින් contact info වගේ දේවල් යන්නත් පුළුවන්. message select කරන්න පුළුවන්, mute delete clear message ඔක්කොම කරන්න පුළුවන් මේ WhatsApp app එකේ වගේම WhatsApp website එකනොත්. ඉතින් මම ආපහු online යනවා මගේ Mobitel sim එකට අදාළ WhatsApp account එක. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් ආපහු මම online පෙන්නනවා. ඉතින් ඕගොල්ලන්ට බලන්න පුළුවන් online කියලා මෙතන මගේ නමට යටින් සේව් කරලා තියෙන නමට යටින් මෙතන බලන්න පුළුවන්. ඉතින් මම මෙතන good morning කියලා තමයි type කරන්න යන්නේ. good morning කියලා මම WhatsApp app එකකින් message එකක් මගේ Mobitel sim එකට අදාළ WhatsApp account එකේ message එකක් යවනවා. ඉතින් ඒ වගේ තමයි typing කියලා status එක බලන්න පුළුවන්. මම send කරනවා. ඉතින් send කරපු ගමන්ම මගේ device එකේ නම් ඉක්මනටම වටනවා good morning කියලා message එක. ඒ වුණාට චුට්ටක් වෙලා ගිහිල්ලා තමයි website එකේ display කරේ. ඉතින් මට මෙතනිනුත් message එක type කරන්න පුළුවන් good morning කියලා. ඉතින් ඕගොල්ලන්ට කැමති message එකක් ඕනම විදිහකට message කරන්න පුළුවන්. ඉතින් emojis උත් මෙතන පාවිච්චි කරන්න පුළුවන් කැමති විදිහට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මම කලින් කියන්න ඇති මට මතක විදිහට නම් ඔයගොල්ලන්ට මේ විදිහට මම යවපු message එක tab එකකිනුත් බලා ගන්න පුළුවන්. screen එක ඔයගොල්ලන්ට පැත්තකින් බලන්න පුළුවන්. ඉතින් මම තවත් emojis කීපයක් යවන්න ඉන්නේ. මම emojis කීපයක් send කරා. ඉතින් මේ send කරපු එක මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ගේ WhatsApp මම කලින් කියන්නේ WhatsApp account එකට අදාළ device එක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම online තියෙන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලන්ගේ computer එක හරහා WhatsApp පාවිච්චි කරන්න. ඉතින් ඔයගොල්ලන්ට device එක reach කරන්න බැරි වෙලාවක නම් එහෙමත් නැත්නම් ගොඩක් කරදරකාරී දෙයක්, ගොඩක් ලොකු ලිපියක්, ගොඩක් ලොකු document එකක් වගේ යවන්න ඕන නම් ඉතින් ඒකට ගොඩක්ම ලේසි ක්‍රමයක් තමයි WhatsApp හරහා online connect වෙලා ඒ අදාළ ලියුම වගේ දේවල් send කරන එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අලුත් දෙයක් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඔයගොල්ලන්ගේ අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් වයින් නරකයි නම් dislike එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ වීඩියෝ dislike කරනවා. dislike කරන්න හේතුව පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමති අය පුළුවන් අපේ social media ඔක්කොම like follow subscribe කරන්න. ඔයාලගේ අලුත් මේ වගේ අලුත් videos බලන්න කැමති ඇති. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ social media වල මේ video share කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. තවත් අලුත් වීඩියෝක් සමගින් නැවතත් හම්බෙමු. නොනැති ඉදිරියට තාක්ෂණික ලෝකේ ශ්‍රී ලංකාවේ අභිමානේ SL Tech Hub මේ වීඩියෝ සමරන සිටියෝ වලට ගොඩක් ස්තුතියි.